ආයුබෝවන් මම ඉසුරු රමුක්වැල්ල. අද ජනවාරි 1 වෙනිදා. අදත් මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ අපේ Patreon account එකෙන් අපි ලබා දුන්න ප්‍රෙඩික්ෂන් එක සාර්ථකත්වය. මම මේ ටෙක්නිකල් ඇනලිසිස් එක කරේ Sierra Cables PLC එකේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන ස්ට්‍රෝං සපෝට් ලෙවල් එකක් තියෙනවා. ඒ වගේම මම මෙතනින් තමයි ප්‍රෙඩික්ට් කරන්නේ මාකට් එක මෙතනින් රිවර්ස් වෙයි කියලා. හේතුව තමයි මේ තියෙන්නේ ස්ට්‍රෝං රිවර්සල් කැන්ඩල්ස්ටික් පැටර්න් එකක්. මේකට තමයි අපි කියන්නේ හැමර් කැන්ඩල්ස්ටික් පැටර්න්. ඉතින් මේ වගේ ක්ලියර් ඩවුන් ට්‍රෙන්ඩ් එකක මේ වගේ ස්ට්‍රෝං සපෝට් ලෙවල් එකක හැමර් කැන්ඩල්ස්ටික් පැටර්න් එක හැදෙනවා කියන්නේ අපි ප්‍රෙඩික්ට් කරනවා අනිවාර්යයෙන් මෙතනින් මාකට් එක රිවර්ස් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඒ වගේම මාකට් එක රිවර්ස් වෙලා තියෙනවා. මෙතනදී මගේ ප්‍රෙඩික්ටඩ් එන්ට්‍රි පොයින්ට් එක උනේ රුපියල් 31.70. ප්‍රෙඩික්ටඩ් එක්සිට් පොයින්ට් එක උනේ රුපියල් 34.50. ඉතින් ඔයගොල්ලන්ට මෙතනදී පේනවා මං ප්‍රෙඩික්ට් කරපු එන්ට්‍රි ලෙවල් එකේ ඉඳන් එක්සිට් පොයින්ට් එකට ඉතාමත් ඉක්මනින් මාකට් එක අප් වෙලා තියෙනවා. දවස් දෙකක් ඇතුළත මේ ගේන් එක ලබාගෙන තියෙනවා රුපියල් 2.80ක කැපිටල් ගේන් එකක්. දවස් දෙකක් ඇතුළත රුපියල් 2.80ක පර් ෂෙයා කැපිටල් ගේන් එකක් ලබාගෙන තියෙනවා දැනටමත්. ඉතින් මගේ ප්‍රෙඩික්ෂන් එක මෙතනදී 100%ක්ම සාර්ථක වෙලා තියෙනවා. මම මේ ටෙක්නිකල් ඇනලිසිස් එක කොහොමද කරේ කියලා Patreon account එකෙන් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයගොල්ලන්ට මෙතන පේනවා Sierra Cables PLC දවස් දෙකකට කලින් තමයි ප්‍රෙඩික්ෂන් එක කරේ. මෙතන තමයි ටෙක්නිකල් ඇනලිසිස් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ 31.70 තමයි එන්ට්‍රි පොයින්ට් එක හොඳම. එක්සිට් පොයින්ට් එක විදියට මම ප්‍රෙඩික්ට් කරන්නේ රුපියල් 34.50. ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඇනලිසිස් එක. මෙතන PDF එකක් ඇටැච් කරලා තියෙනවා. මං ඒක ඩවුන්ලෝඩ් කරා, ඔන්න ඕපන් කරා. මම zoom ඉන් කරලා පෙන්නන්නම් මොන කැන්ඩල්ස්ටික් එකෙන්ද මම ප්‍රෙඩික්ට් කරන්නේ කියලා මේ රිවර්සල් එක. මෙන්න ඔයගොල්ලන්ට පේනවා මෙතන හැමර් කැන්ඩල්ස්ටික් එකෙන් තමයි මම ප්‍රෙඩික්ට් කරන්නේ. මේ ඉතින් හැමර් කැන්ඩල්ස්ටික් එක අර ප්‍රයිස් එක පෙන්නන්නම් 31.90 තමයි හැමර් කැන්ඩල්ස්ටික් එක ෆිනිෂ් වුණේ එදා. නමුත් ඊට වඩා අඩු ප්‍රයිස් එකකින් තමයි 31.70 තමයි මම ප්‍රෙඩික්ට් කරන්නේ එන්ට්‍රි පොයින්ට් එක හොඳයි කියලා. ඉතින් ඒ වගේම ඔන්න රිවර්සල් එක වෙලා තියෙනවා, ඉතාමත් සාර්ථකයි. ඉතින් ඔයගොල්ලෝ මේ වෙලාවේ ඉන්වෙස්ට් කරන්න යන ෂෙයා එක මිලදී ගන්න හොඳ ෂෙයා එකක්ද, මිලදී ගන්න හොඳ නැති ෂෙයා එකක්ද, එන්ටර් වෙන්න ඕනේ මොන වගේ ෂෙයාර්ස් වලද මේ වෙලාවේ, ඒ වගේම එන්ටර් වෙන්න ඕනේ කීයෙන්ද, මේ වගේ විකුණන්න ඕනේ කීයෙන්ද, මේ වගේ හොඳ කැපිටල් ගේන් එකක් ගොඩනගා ගන්නේ කොහොමද, ඔයගොල්ලන්ගේ පෝට්ෆෝලියෝ එක ඉම්ප්‍රූව් කරගන්නේ කොහොමද. ඉතින් මේ වගේ සියලුම වැලියුබල් කන්ටෙන්ට්ස්, ඒ වගේම ඒ විතරක් මේ ෆන්ඩමෙන්ටල් ඇනලිසිස්, මේ වගේ ටෙක්නිකල් ඇනලිසිස්, චාට් පැටර්න්ස් එක්ක කොහොමද ට්‍රේඩ් කරන්නේ, මේ වගේ කැන්ඩල්ස්ටික් පැටර්න්ස්, ඩිවිඩන්ඩ් ප්‍රෙඩික්ෂන්ස් වගේ සියලුම වැලියුබල් කන්ටෙන්ට්ස් ඉක්මනටම දැනගන්න අපේ Patreon එකත් එක්ක අදම ජොයින් වෙලා ඉන්න. ඉතින් ඒකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඒ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදිහටත් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා මෙම්බර්ෂිප් ඔප්ෂන්ස් වලින් කැමති මෙම්බර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ප්‍රෝ මෙම්බර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වුණොත් මං පර්සනලි කරන මේ වගේ ප්‍රෙඩික්ෂන්ස් ඔයගොල්ලන්ට ඉක්මනටම දැනගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Thank you.